ජාතික සතියට සමගාමීව අපි ක්‍රියාකාරයේ වැඩසටහන විදිහට මොණ්ඩාගල දිස්ත්‍රික්කය තුළ මද්‍රව්‍ය විරෝධී වැඩසටහන ක්‍රියාත්මක කරනවා. ඒකේ ප්‍රධාන බලාපොරොත්තුව වෙන්නේ මහජනතාව දැනුවත් කිරීම. සියලුම පාසල් මේ වෙනුවට දැනුවත් කරලා තියෙනවා මොණ්ඩාගල දිස්ත්‍රික්කය පුරා, විශේෂයෙන්ම ත්‍රී වීල් සංගමය, ඊට අමතරව තරුණ ප්‍රජාව ඉලක්ක කරගෙන මේ දැනුවත් කිරීමේ වැඩසටහන අපි 15 සහ 16 දවස් දෙක පුරා මොණ්ඩාගල දිස්ත්‍රික්කයේ ක්‍රියාත්මක වෙනවා.